වෙලා තියෙන්නේ සෑහෙන කාලයකට පස්සේ. මේ තමයි ස්ට්‍රොන්හෝල්ඩ්. මේ ගේම් එක ගැන කියනවා නම් පට්ට ගේම් එකක්. මං පොඩි කාලේ ගහපු මාරම ආස හිතෙන ගේම් එකක්. තනිකර යුද්ධයක් තියෙන්නේ. මේකේ මිෂන් තියෙනවා. මං මේකේ මිෂන් එකක් දැම්මේ නෑ. දැන් මේ දාලා තියෙන්නේ මම කැමති කෙනෙක්ව සෙට් කරගෙන මට ගහන්න තියෙන්නේ. මේක පට්ටම ගේම් එකක්. ඒ දවස්වල අපි මාරම ආසාවෙන් ගිහුවා ඉස්කෝලේ ගිහිල්ලා ඇවිල්ලා මාර ආසාවෙන් ගහපු පට්ට ගේම් එකක් බලන් ඉන්න. දැන් මං පොඩ්ඩක් හදලා තියෙන්නේ මේක. ඒක පොඩ්ඩක් හැදුවට වැඩි ගණන් ගන්න එපා. අපි මේක ගහලා බලමු මොකද වෙන්නේ කියලා. මාර මඟුලක් තියෙන්නේ. මේ ඉන්නේ මේ එනමියා. ඒ කියන්නේ මේ අපි දැන් මෙයාට තමයි පහර දෙන්න ඕන. හරි, දැන් මෙයාට කට්ටිය හදාගෙන මෙයා ඇවිල්ලා මට ගහන්න ඕන. මං මේ පොඩ්ඩක් ලේසි කරලා ගත්තා මේක, මේ පොඩ්ඩක් අමාරු කරලා ගහමු අපි. දැන් මේ සිංහයා ඇවිල්ලා මේ කෙලිනවා බෑ. ඒක හින්දා මේක කරන්න බෑනේ. හරි කේස් එක. මට හදාගන්න විදියකුත් නෑ. මේ සිංහයා ටික ඇවිල්ලා මට ඇරලා යන්න හදනවා. طريق මේ طويل. හරි කේස් කරලා බලන්නත් පුළුවන් මෙහෙම මේකෙන් මේ ඉන්නේ අපේ රජා. Archers, ready! My bow is රජාව yours. එහෙම යවන්නත් පුළුවන්. මෙතන රජාව ඔය ඌ අපිට රජාව එහෙම යවන්නත් පුළුවන්. ඔන්න රජාව දැම්මලා අපිට ගස්සන්නත් පුළුවන්. ඒ වුණාට අපි එහෙම කරන්නේ නෑ. අපිට සේනාවක් ඉන්නවනේ. අපි සේනාව මුලින් හදාගෙන ඉමු. මේ සේනාව හදාගෙන ඉවරලා අපි බලමු ගේම් එක. سوف تتم. نزحف. අසා මේ මේකේ ආතල් نحن في خدمتك. මේ කතා කරන එක. හරි, මෙහෙම මේ نحن සිලෙක්ට් කරා. تحت أمرك. ඒක එන මාතල්. My lord. ඌ කියන ඒවා නම් අපිට To තේරෙන්නේ නෑ. glory. ඉංග්‍රීසි පුළුවන් නම් ඉතින් අවුලක් නෑ. ඉංග්‍රීසි පුළුවන් නේ. ඉංග්‍රීසි පුළුවන් නම් අවුලක් නෑ. සමහර වෙලාවට අපි මේ භාෂාවත් හරි අමුතු, ඒක අමුතු භාෂාවක් කියන්නේ. අපි ලස්සනට ගහමු නේ, තාප්පයක් එහෙම ලස්සනට ගහලා කෙලින්ම ඇද්දා නම් හරි නේ. එතකොට මොකුත් නෑනේ, ලස්සනක් නෑ. කෙලින්ම ඇද්දාම ආයි නිකන් මොකද්ද වගේ ඉතින් අපිට මේක බැරිද දන්නේ නෑ, උඩින් වගේ. අම්මට උඩින් ගතේ. මේ මාර ඔය මෙහෙන් වගේ ගහමු. අම්මට සුපිරියක් තමයි. Lions are attacking my liege. පලයන් ඔය යන්න. මොනවද කිව්වා? දැන් මේක අපි තාප්පේ විතර අපි මේක ගහමු අපි කොල්ලියට මේ තාම මේකට දොරක් ගැම්මට දොරක් දාලා අඩේ හත්තිලා ඔය දොරක් ගහන්න බෑ කියන්කෝ මේතන. කෙළිය නේද දාලා. කඩේ වගේ ගැහුවා වගේ නේ දැන් තාප්පේ දොරක් දාලාන්කෝ. දොරක් නෙමෙයි ගේට්ටුව. දොරයි ගේට්ටුව ඇඳුරන්නේ නැති කුබ්බේ. මේ කොහොමද කියන්කෝ දැන් ගහන්නේ? අපි එතනින් ගහලා බලමු. අයියෝ අයියෝ මේක කඩන්න පුළුවන්. මේ අපි කඩලා දාමු මේක. අපි මේක කඩලා ඉවරලා ගහමු බලන්න. දැන් අපි තාප්පේ බඳිමු. අපිට ඒක මුලින් කරන්න තිබ්බ Your වැඩක් නෑ. popularity අපි මේ is rising. කෙළියනේ දාලා. මම පුක දෙන්න යනවනේ ඕනාට. ඔය දාලා අපි දැන් මෙතන ඉන්නවනේ අපේ සේනාවක් මෙන්න මෙතන ඉන්නවා. මෙතන තේරුවාම අපි මෙන්න මේ සේනාව අරගෙන දාමු උඩට සෙට් سنترك එක. حالا. نحن في خدمتك. هلم. අපි ආරක්ෂාව හදාගන්න බෑ ඔක්කොටම කලින්. නැත්තන් එහෙම අපිට අරු ඇවිල්ලා කෙලලා ගියොත් එහෙම මුකුත් නෑ, ඇටක් නෑ. මෙන්න මේ ගේට්ටුව වහන්න ඕනේ. මොකද දන්නවද? මෙන්න මේ සිංහයෝ ටික ඇවිල්ලා අපිට අරින්න හදනවා. හරිද? අපි මුලින්ම කරන්න ඕනේ ගේට්ටුව වැහුව ගමන් මොකද වෙන්නේ? මෙයාලට යන්න ඉඩක් නැත. හරිද? You are the greatest lord. අපි එතන මේ පැත්තෙන් ගහම පඩි පෙළක්. سموكم. අන්න අන්න අන්න. මේ අපේ උන්මයි. මං බැලුවා කවුද මේ අපිට ගහන්න ඉන්නේ. ما هو رهانك؟ උන් බලන්නකෝ ඊකිත් හැටි. Nothing. كما ترغب. لنصرك. ඇත්ත වශයෙන්ම කියනවා නම් මේකේ නම් සව් වැඩිය فتتم. හදන්න දෙයක් නැති නස්හබ. වෙයි. මොකද මේ نحن في خدمتك. අරූට මුකුත් නැති සීන් එකක්ද මන්ද තියෙන්නේ. මේ මුට මුකුත් නෑ වගේ සීන් එකක් තියෙන්නේ. ගිහිල්ලා ගහලා එන්නත් පුළුවන් මට. අපිට ඕන නම් මෙතන දැන් මේක පට්ටම ලේසි. හරිද? මම මේ දාලා තියෙන එක පට්ටම ලේසි. මෙතන මේ අපිට තියෙනවා ගලක් මං අරගෙන මෙන්න මෙහෙම අරන් ගිහිල්ලා මේ මුට ගහලා එනවා. ඔන්න බලන්න සේරම කුඩු පට්ට වෙලා. A message from the Lionheart. Fine, you can bring down a few buildings. ඌ How about a තනිකරම fair මෙතනින් fight? විනාශ වෙලා ගියා. හරිද? අපිට දැන් Once more onto the set එකක් අරන් ගිහිල්ලා මම මේ මුකුත් හදන්නේ නැතුව මේක ඉවරයක් කරලා දාමු. අපි මේ අලුත් එකක් හොඳ එකක් ගහමු. ඊට පස්සේ نحن تحت أمرك. كما ترغب. මෙතනින් අරන් طريق طويل. طريق طويل. طريق طويل. طريق طويل. طريق طويل. තේරෙන්නේ මොන රෙද්දක් කියනවද لنصرك. කියලා. سنترك حالا. සමකුර්තු හාලා. මේ අපේ Come on, Lucio. Come on, Lucio. සේනාව හැදිලා තියෙන්නේ අම්මට සිරි වෙන්න. අපි අරන් ගිහිල්ලා Run them through. අපිට දැන් මෙතන මෙයාව සිලෙක්ට් කරාන් පස්සේ, මෙයාව සිලෙක්ට් කරාන් පස්සේ එයා ගාවටම ගිහිල්ලා ගහනවා. මේක තමයි අපිට වෙන්න ඕනේ. හරිද? සිලෙක්ට් කරාන් පස්සේ අපිට මුට ගිහිල්ලා ගහන්න තමයි අපිට දැන් වෙන්නේ. හරි මාත. අපිට දැන් මේ මෙතන පේන මේ ඊතල සෙට් එකක් තියෙන. මේ ඊතල සෙට් එක අරන් මෙන්න මුන්ට ගහන්න දාන්න ඕනේ. තව ඊතල පොඩ්ඩක් අරන් පොඩ්ඩක් මදි. ආ ඉවරයි. හරිම بك حالا. ما هو رهانك؟ මෙන්න මේ රජා එනවා බං අපිට ගහන්න. What is this? ඒ. ඒ මෙන්න රජ. ඔව් මට දැන් මෙහෙමයි රජාට ෆුල් පවර් එකක් තියෙන අපිට කෙලින්න හරි. රජා කියන්නේ සුපිරිම ඩයල් එක. උගේ හෙල්ත් බහින්නේ නෑ ලේසි එකට. නේ? උගේ හෙල්ත් ලේසි එකට බහින්නේ නෑ. හැබැයි මගේ සේනාව වැඩි හින්දා උගේ හෙල්ත් දැන් බැහැලා ඌ දැන් මාරු වෙනවා. හරිද? මේ පේනවනේ ඔයාලට. මේ ඌ දැන් මාරු වෙනවා. ඌ දැන් මගේ යකා ඇවෙසුවනේ. ඌ වැරද්දක් කළේ. හරි ඌ එහෙම ඕනේ නෑනේ. රජා ඉන්න ඕනේ රජා විදිහට. නිකන් පොක දෙන්න ඕනේ නෑනේ ඇවිල්ලා. හරි මේ සිංහයෙක් මෙන්න මෙතන ඇලවෙලා ඉන්න උන්ට අපි ගහමු මෙන්න මෙහෙම ගහමු. අපි වට්ට කරලා ගහමු, වට්ට කරලා ගහමු. ගැමුන්ට වට්ට කරලා ගහමු මුට. Lions are attacking my ඇද වෙලා liege. යන්න වට්ට කරලා ගහමු. My lord? My lord. نحن تحت أمرك. නයින් නකනමා طريق طويل. طريق طويل. طريق طويل. මේ මේ භාෂාව නම් අමුතු භාෂාවක් ඒක. ඒක නම් මරු. මෙතන මේ පෙන්නනවා අපේ බැලන්ස් එක කොච්චරක් තියෙනවද මොනවද තියෙන්නේ මේ ඔක්කොම පෙන්නනවා. මේ තියෙන්නේ දැන් ඔයාලට පෙන්නන්න මේ ගල් හදා ගන්න ඕනි. සේ අම්මට උඩු. We stand ready. This armor's heavy. This armor's heavy. මෙන්න මගේ සේනාව. Oh my goodness. මේක මෙච්චර ලේසි නෑ මිෂන් තියෙන ඒවා. මිෂන් තියෙන ඒවා පළවෙනි එකකින් ඉඳන් පට්ට අමාරුයි. ඒක එකක් ගහලා බලමු අපි මොකද වෙන්නේ කියලා. අපි මේක මුලින් ගහලා බලමු. ගැම්මක් වෙන්න. පේනවනේ මෙතන මේ අපි මේ සෙට් කරාම මෙතන ගහලා දානවා. මුට්ට විතරයි දැන් ගහන්නේ. උන් ඌ මැරිලා ගියා නිකම්ම භූතෙක් වගේ. هدف. මෙයාටත් ගහලා. ඌත් නිකන් බල්ලෙක් වගේ මැරිලා ගියා. نحن في خدمتك. අපි මෙතනට අරන් ගිහිල්ලා بالتأكيد. අපි මෙතනට දාමු ඒ بدون කට්ටිය. مشكلة. හරි ඊට පස්සේ මෙන්න මෙතනට අරන් ගිහිල්ලා මෙන්න මොකද حجارتي حادة. මුන් නිකන් බල්ලෙක් نحن වගේ. ذاهبون. ඊට පස්සේ نحن අපි تحت මෙන්න أمرك. දැන් අපිට ඕන නම් මුන්ව ගිහිල්ලා ගස්සන්නත් පුළුවන්. මුන්ව දමලා ගස්සන්න ඒත් ඒත් ගහතේ. අද රජා වුන් නම් රජා බලු වෙන My scene lord, එකක් තියෙන්නේ. forward! Command us, sire. අපි තුන් දෙනෙක් යවල බලමු මුලින් නිකන්. පවුනේ මුන් මේ නිකන් බල්ලෙක් වගේ මැරිලා යන සීන් එකක් තියෙන්නේ. මෙතන දුනු ඊතල. سموكم. ඊතලේ හලුම්. නිකන් මෙන්න මෙතන දාලා බලමු. බල්ලෙක් වගේ කියන්නේ මේ අපේ උන් සීන් එකට යන්න For ඕනේ. valor! To glory! Feel the power. දැන් ගේම් එක ෆිනිෂ්. හරිද? මේක තමයි ගේම් එක. A message from the ඉවරයි. Lionheart. So, I am bested and my poor bones must rest in these wretched sands. දැන් මෙතන මේ මගේ සේනාව අම්මට සිරි වෙන්න තියෙන හින්දා ඒ මිෂන් එක ලේසි. ඒ කියන්නේ දැන් මට මෙතන මේක වැඩි කරලා මේක අඩු කරලා ගහන්නත් පුළුවන්. එතකොට සල්ලි නැහැ. මුකුත් කරගන්න බෑ. හරිද? මේකේ තියෙන මිෂන් එකක් අපි ගහලා බලමු. මේ නිකන් ඉන්න ගමන් මෙන්න මිෂන්ස්. පළවෙනි මිෂන් එක නම් ලේසි මට මතක හැටියට මේ ලේසි මන් නෑ අම්මට උඩු මේක සෑහෙන වෙලාවක් යන ගේම් එකක් මේ ගහලා බලමු. මුලින් මෙන්න මේවා ගහ ගන්න ඕනේ හරිද? මහා ලේසි කියන්නේ මෙන්න මෙතන මෙන්න මේ සෙට් එකට මුලින් ගහලා ඉන්න ඕනේ. නැත්තම් අනිවාර්යෙන් අපිට ෂොට් එක හම්බ වෙනවා හොඳේ. Can't place that there, my මේ lord. ගෙවල් ගැහුවේ නැත්තම් ළමයි හැදෙන්නේ නෑ. ඕම් බලහන්කෝ ඒකෙත් හැටි. ළමයි හැදෙන්නත් එක එක දේවල් තියෙනවා. سموكم. Recruits මේ මිනිස්සු ගන්නත් දැන් අපිට සල්ලි තියෙනවා. සල්ලි නැත්තම් මිනිස්සු ඉන්නෙත් නෑ. මේ මුන් හැදෙන්නත් මේ ගෙවල් හැදෙන්න ඕනේ, ළමයි තියෙන්න ඕනේ, කන්න තියෙන්න ඕනේ. මේක මේ හෙනම කේස් එකක්. හෙන කේස් එකක්. අපි ගහමු මෙන්න මෙතනින් මෙහෙම එකක්. එහෙම එකක් ගහලා දර කපන්න දෙන්නෙක් දාමු. මේකෙන් දාමු එක්කෙනෙක්. හරිද? අපි Can't place එක්කෙනෙක් that there, my දාලා lord. كما ترغب. මෙන්න මේක පුරවන්න ඕනේ පඩි පෙළක් දාලා. We are under attack. لنصرك. නැත්තම් පුතේ නස්හබ. අපිට කෙලින්න එනවා. سنترك حالا. හරිද? එහෙම පුක දෙන්න බෑ මෙතන මේ මට එහෙම පුක දෙන්න බෑ මුන් හරිද? سموكم. දැන් පේනවද මේ මුන්ගේ එහෙම හැදුනාට මේ මගේ එහෙම හැදෙන්නේ නෑ. سوف تتم. මං කාලා කන්නේ නැත්තම්. هلم. مولاي. Recruits needed, sire. Needed, sire. දැන් අපි මෙහෙම හදාගන්න නිසා හොඳයි. ما هو رهانك؟ ඊට පස්සේ මෙතනට ගිහිල්ලා ගිනි තියන්න ඕනේ අනිවාර්යෙන් මේ කුඩු වෙන්න තියන්න ඕනේ මේවා. නැත්තම් හෙන ජුජුම්බරයක් එන්නේ. දැන් මේකෙත් තියෙනවා අර ටික. මේකෙත් අර ටික තියෙනවා නැත්තම් මං විනාශයි. سموكم. نحن في خدمتك. මේකේ මේ මියුසික් නම් මරු හොඳේ. ඇඟට දැනෙන්නම දීලා තියෙන මේ මියුසික් ටික පිස්සුවක්. මං හිතන් ඉන්නේ මේ මං කවුරු කියලාත් දන්නේ නෑ මචං. مولاي. More gold is needed. මං නිකන් මේ نقف على استعداد. හොඳට හොඳ හරිද? මා පිස්සෙක් කරගන්න එපා මේ. මේ උන්ගේ තැන් දෙක තුනකම කට්ටිය හැදෙනවා යකෝ. إلى الأمام. Your popularity is rising. Not enough wood, my lord. Not enough wood, my lord. දැන් මේ මැෂින් එකක් තියෙනවා. දැක්ක නේද? මම මේක ගැහුවේ නැත්තම් මම ගහන්න මැරිලා. අර මුන්ගේ මේ හැදෙන සේනාවත් එක්ක දැන් මේ මෙතනත් හැදෙනවා, මේ මුන් හැදෙනවා, පාන් පිටි ගහන ඒවා හදනවා, අම්මට කිරි වෙනවා. හොඳ සෙල්ල. දැන් මේ කඩයක් ගැහුවේ මට මේකේ බඩු විකුණන්න ඕන නම් බඩු විකුණ ගන්න පුළුවන්. එහෙම තමයි මං කඩයක් ගැහුවේ. مولاي للشجاعة. أمرك يا مولاي. දැන් මේ කොච්චර මේ ගැහුවත් මේ බලන්න මෙතන හැදෙන එක. කෙලින්ම යාචක හැදෙන්නක් හැදෙන්නේ. දැන් මං මෙතන මේ ගල් එක ලෝඩ් වුනේ නැත්තම්, මෙතන මේ ගල් එක ලෝඩ් වුනේ නැත්තම් මුන්ට ගහන්න බෑ. මෙන්න බලන්න. أعيش في خدمتكم. මෙන්න බලන්න මගේ ඊතල ඊදිමින්ට කෙලින්න ඇවිල්ලා නේ. වෙලාවට මං මෙතන සෙට් එකක් දාලා තිබ්බේ නැත්තම් එහෙම මගේ ඊතල ඊදිමින්ට කෙලලා යනවනේ මේ යක්කු ටික එන්නේ. හොඳ සෙල්ලම. අපි දර හැදෙන ගමන් අපි ගහමු ගල් එක. දැන් ගල් එක ගහන්න කලින් අපිට ගින්දර ටිකක් මෙන්න මෙතන ගිනි තියලා දාන්න. ما هو අර رهانك؟ ටිකක් එන්න මේ මගේ මෙවුන්ගේ යටත් තියෙනවා. මේක ගහමු මෙන්න. ෆිනිෂ්. ඒ කොටස ඉවරයි එතනින්. හරිද? දැන් මේ කොටස ඉවර කරගත්තේ නැත්තම් මාර කේස් එකක් වෙනවා. أمرك للمجد. It's a rout. දැක්ක නේද? දැන් මට ගහන්න එනවා. මට එයාලා ගහන්න ඇවිල්ලා ලොකු වැරැද්දක් කරගන්නේ. හරිද? දැන් මං තමයි මෙතන පොර. මම තමයි මොකද කරන්නේ? මේක ඉක්මනට කැඩෙන්නේ නෑ බං. මේ ඉක්මනට කැඩුනා නම් මේ හරි කැඩුනා, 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 කැඩුනා. පෙම්මක් තමයි සුල්තාන්. හැමදේම හොඳ විදිහට. දැන් මම මේක උඩින් මේක ගැහුවොත් මොකද වෙන්නේ? ගිනි ගනී කියලා ඔයාලා හිතනවද? නෑ. අපේ එක ගිනි ගන්නෙ නෑ. අපේ එක ගිනි ගත්තොත් එහෙම මට මේකෙන් වැඩකුත් නෑ. මෙන්න මේ ආකාරයට. Wood needed. Wood needed. Your popularity is falling. මේ ගිනි ගොඩ අස්සේ මේක ගහලා ඇවිල්ලා මේකටත් කෙලවෙලා යයිද දන්නේ නෑ නේ. අවුලක් නෑ. දැන් මේ මුන් හැදෙන්නේ මෙන්න මෙතනින්නේ. මෙන්න මෙතනටත් ගහමු අපි සෙට් එක. ගැහුවෙන් පස්සේ ඒක විනාශයි. විනාශ වුන්නේ නෑ කියනකම්. රතු කට්ට පැනලා තියෙන එතන. දැන් අපිට නිදහසේ වැඩක් කරගන්න පුළුවන් බලන් ගියාම නේ. අපිට මේක පුක දෙන ටෝක්ස් නේ දුන්නේ තනිකර. نحن تحت අපිට أمرك. මෙන්න මුට ගහ ගන්න බැරි වෙයිනේ. أطلق. අර ලයින් එකක් දාලා. වදින්නේ නෑ බං. سموكم. ඌ කවර් වෙලා ඉන්නේ බං. උගේ අප්පකට වෙන්නත් බං ඌ. Not enough 110ක් විතර මෙහෙම කරලා අපිට බැරි වෙයිද එකෙක් හරි ගන්න. එකෙක් ගතේ. මකින් ගල් හැදෙනකන් ගහමු තව ගල් එකක්. ගල් එකක් ගහලා අපි නෑ පහත් තව එකක් දාමු. දැන් අපේම විතරයි මෙතන තියෙන්නේ හරිද? දැන් අපි තමයි රජ කරලා තියෙන්නේ හරිද? ඒ වුණාට මෙන්න මුට ගහගත්තේ නැත්තම් نقف මේ على استعداد. පරට්ටයට ගහගත්තේ නැත්තම් මේ මෙතන ඉන්න එකා මරනවා අපි. කාලකණ්ණි ගල් මූසලයා මුගෙන් ගල් බේර ගන්න බෑ එතකොට. مولاي. ඌ ඇවිල්ලා පුක දෙද්දි මුකුත් කරගන්න බෑ. ما هو رهانك؟ ගිනි සෙට් එකක් හරි යවමු බලන්න. අපි ගහමු මෙන්න මෙතන. නෑ කමක් නෑ ඒකට එයින් ගන්න බෑ. පාරයක්. ගහපන් මයම්ම මෙන්න أؤمرنا. මෙන්න මේ මුන් දෙන්නට ගහන්න. You are the greatest lord. Nice, nice, ما هو nice. رهانك؟ G G G. දැන් භාගයට භාගයක් විනාශයි. මේක පොඩ තාත්විකව ගහන්නත් ඕනේ හරිද? නැත්තම් ඉතින් තේරුමක් නෑනේ ගේම් එක නිකන්. අයියෝ නිකන් ඉවර කරලා දැම්ම සීන් එකක් තියෙන. හැබැයි මේකත් නිකන් ඉවර කරලා දාන සීන් එකක් තියෙන. හැබැයි පළවෙනි එක පොඩ්ඩක් මේ වගේ අමාරුයි නම් හරිද? දෙවෙනි එක ලේසි නෑ. පට්ට අමාරුයි. مولاي إلى الأمام. මේක ඇවිල්ලා තියෙන ස්ට්‍රෝන් හෝල්ඩ් එකේ 2023 එක හරි 24 එක හරි විතර. අම්මා සුපිරි ගේම් එක එකක් නෑ. ඒකත් මං ගේන්නම් ඉස්සරහට. අපි මේක ගහලා එමු මුලින්. أمرك يا مولاي للشجاعة. විශේෂ. මෙන්න එනවා අපි. ගල් ටික එනවා, ගල් ටික එනවා ගැම්මට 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 ගැම්මට. أعيش في خدمتكم. අපිට බැරි වේද මෙන්න මේක හිමීට කුඩු කරගන්න නේ. මෙතන සල්ලි නැති එක තමයි දැන් අපේ තියෙන ලොකුම කේස් More එක. wood is needed. More wood needed. Wood needed. වතුරක් නෑ කෑමක් නෑ. කෑ. නිකන් නම් බල්ලෙක් වගේ. අන්න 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 අතන තව එකෙක් ඇවිල්ලා. මේ මේක හරියන්නේ නෑ. මෙතන මේ මෙව් එක කුඩු කරලා දාන්න ඕනේ සීන් එකක් තියෙනවා. මෙයාලට මේ කුඩු කරගන්න ඕනේ වෙලා. ඕක කරගන්න ඕනේ මෙච්චර වෙලා هذا දැඟලුවේ නේ. سهل جدا. මෙච්චර වෙලා දැඟලුවේ ඕකටද මේ? මං ඇත නැති වෙන්න. මොකෝ කියන්නේ ගයිස්? මෙතනට දෙමුද නිකන් කෙලවෙලා හිග් ගෑවිලා යන්න. දැන් ඕනිද නැත්තම් මම පොඩ්ඩක් තව තියන් ඉන්නවද විනෝද වෙන්න? ඔන්න ඔය ගහලා දාමු. මෙතනට ගහනවද මෙතනට ගහනවද? අතනින් අපිට කරදරයක් නෑ නේද දැන්? අපි ගහමු මෙන්න මෙතනට. කෙලවෙලා යන්න. A message from the Caliph. ඕක කරගන්නද මෙච්චර වෙලා දැඟලුවේ? You dare to invade my land? You will pay dearly කෑ for this. ගහනවා. Feel the ඌට දැන් ඉන්න බෑ. කෑවනේ මං ගෝතයා. للمجد. ඔක්කොම යවන්න නැතුව පොඩ්ඩක් යවමුනේ. අපි මෙතනින් ගමු. මෙන්න මේ සෙට් එකක් අරගෙන පොඩ්ඩක් මතු කරගමු. Always ready. ඊට පස්සේ යවමු මෙතනට සෙට් එකක්. ගල් ටිකක් ආවනේ අපි මේ දැන් ගල් ටිකක් විකුණලා දාමු. Not enough goods. දැන් මේක පොඩ්ඩක් බැහැලානේ තියෙන්නේ හරිද? No taxes. මේ කන එක චුට්ටක් අඩු කරමු. ආ කන එක අඩු කරන්න ඕනේ නැති වෙයි. Normal rations. අන්න මතු වෙනවා, අන්න මතු වෙනවා, අන්න මතු වෙනවා, අන්න මතු වෙනවා, අන්න මතු වෙනවා. කන එක පොඩ්ඩක් වැඩි කරන්න ඕන. ඊට පස්සේ තමයි මෙතන කට්ටිය පොඩ්ඩක් එන්න ගන්න. Not enough gold. අයින් කළා. What'll it be? දැම්මත් තමයි. මේ පැත්තට යවමු. Yes, my lordship. මොනවා වෙයිද දන්නේ නෑ. අපි හදමු මෙන්න මේ මෙව්ව ටික. How can we help? මෙයාලගෙන් පුළුවන් තරම් සෙනඟ හදලා ලෝන් නීඩ්ලු. සල්ලි නෑනේ. සල්ලි නැතුව මොකුත් කරන්න බෑ. දැන් අද කාලේ කොහොමත් සල්ලි නැතුව මොකුත් කරන්න බෑ. ඕන් බලහන් කොයි එකෙත් හරි. Not enough goods. ඉන්ටර්නහම එක බලාගත්තා. Not enough goods. එකක් වගේ නම් පුළුවන් වෙයි වගේ නේ. Constructing එකක් siege පුළුවන්, එකක් equipment. පුළුවන්. අන්න අරුන් ටික ගිනි ගත්තානේ බං. එකක් පුළුවන් කියන්නේ ඇති වෙයි. බලමු එකක් Catapult ready, my lord. Moving catapult. 20ක් ලෝඩ් වෙනවනේ. අපිට බැරිද මෙන්න මේ ඩොට් එකේ ඉන්න Moving එකක් ගහලා catapult. Preparing. බලන්න මෙන්න මෙතනට එකක්. කැව්වා. හරි හරි වදිනවා වදිනවා. හරි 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 වදිනවා වදිනවා. You need something built. ඔච්චරයි වෙන්න ඕනි. අම් මෙහෙම වැදුනා නම් ඇති ඇට නැති වෙන්න අරූට. අපිට මෙන්න මෙතනට එකක් ගහගත්තොත් පුළුවන් වෙයි. Not enough workers available to run this අස්සටමයි building. දාගත්තේ. අන්න මතුවෙන්නේ නැහැ කියලා කියනවා දැන් අන්න හරි. Can't place that there, my lord. ඉඳපන් ඉඳපන් යකෝ ගහන්න ගෙවල් ගහන්න. කෑම නැද්ද කෑම? මොකෝ මේ කෑමක් තියෙන්නේ බං කාහල්ලකෝ. Our grain stocks are growing, sire. කාපල්ලා. අන්න නැවතුණා අන්න නැවතුණා. දැන් නම් වැඩි වුනේ නැත්තම් පුතේ මං කනවා මුන්ව. කනවා තෝ කනවා මරාගෙන කනවා. Catapult ready, my lord. Preparing. What needs doing? What the hell? අන්න වැඩි වුණා. මේක කොළ පාට වෙන්නේ නෑ. මේක කොළ පාට වෙන්නේ නැතු රතු පාට වෙනවා කියන්නේ අපේ මිනිස්සු හැදෙන්නේ නෑ. දැන් ඔන්න කියන people are coming towards the castle. ඒ කියන්නේ අපිට දැන් කට්ටිය මතු වෙනවා. හරි දැන් මේක මේ වුණා නම් තමයි මතු වෙන්නේ නැතුව යන්නේ. අපි තව ගල් පාරක් ගහලා දාමුද බං මෙන්න මේ විදිහට? මේ හිග්ගේ ඇවිල්ලා යනවා. මුඩ එපා වෙලා යනවා. Excellent. සේරම විනාශ වෙලා ගියා කියා. أعيش في මට හිතෙනවා බං خدمتكم. ඌ පව් කියලා. නෑ ඉතින් එහෙම කරන්න ඕනේ නෑ නේ බං. මේක පව් වැඩ නේ බං මෙව්වා. ඉවරයි. නිකන් බල්ලෝ වගේ මෙල්ල ගියානේ බං. ඇයි බං ඒ? Our tools are ready. Our tools are ready. Not enough goods. A message from the Caliph. Stay away from my lands, infidel! Stay away! Moving catapult. ඌ දැන් බල්ලෙක් වගේ මැරිලා යන හින්දා ඌ A hina message from the Caliph. Remove your army from sight of my castle walls at once! දැන් බලන්න ඇති අම්මට හුඩු මුට්ට කොහෙන්ද යකෝ මෙච්චර පවර් එකක් කියලා. යකෝ ඒ නහනු තමයි තහත අම්රි. මේ මුන්ට නිකන් ලබ්බ බැහැලා වගේ ඉන්නේ දන්නේ නෑ නේද බං. ඉතින් මෙන්න මේක තමයි guys game එක. ඉතින් අපේ වෙලාවත් දැන් හරි. වැඩි වෙලාවක් ගියේ නැද්ද මන්ද? හැබැයි දැන් මෙයා මැරෙයි නේද? ඕ. ආ මැරිලා ගියා බල්ලෙක්. You have not seen the last of me. Infidel! උඹ කෑ ගහන්න මං මැරිලා මැරුණා නම් මැරුණ විදිහට ඉන්න ඕනේ මං කියන්නේ. එච්චරයි මං කියන්නේ. මැරුණා නම් මැරුණ විදිහට ඉන්න ඕනේ. නිකන් මේ මං පිස්සෙක් කරගන්න හදන්න එපා. Victory! Victory! ආන්න අපේ පළවෙනි මිෂන් එක නම් ඉවරයි. දැන් අපිට මෙන්න මෙතනින් ඇවිල්ලා දෙනවා මේ. අපිට මාරු වෙන්න පුළුවන්. මේ මෙතන මේ කුකුලෙක් ඉන්නවා හරිද? දැන් අපිට මේ මිෂන් එක අමාරුයි වගේ නම් මේ කුකුල දුන්නා කුකු කු කියලා මෙන්න මේ ඉස්සරහට යනවා. හරිද? ඒකෙත් පොඩි අමුතු ලල්ලක් තියෙනවා. මං දැන් මේ කුකුල දෙන්නේ නැහැ. අපි නිකමට ඊළඟ එකට අම්මට හික්කඩු යනවා. දැන් මේකේ වෙන්නේ මෙහෙමයි හරිද? දැන් මේ මේකේ ඉන්නේ මේ අපි දෙන්න එක පැත්තක්. හරිද? දැන් මේකේ බලහන්කෝ. මේකේ මම ඉන්නේ එක පැත්තක, ඌ ඉන්නේ එක පැත්තක. මෙන්න මෙතන. දැන් මූයි මායි එක පැත්තක්. මෙතන මේ අපි තුන් දෙනෙක් ඉන්න මුන්ගේ එහා පැත්තේ තුන් දෙනෙක් ඉන්නවා. උන්ගේ තුන් දෙනෙක් දැන් උන් තුන් දෙනාම එක පැත්තක්. දැන් අපි දෙන්න ඕනි ඒ තුන් දෙනාටම ගහලා ඉවරයක් කරන්න. හරිද? දැන් ඒකේ හම්බ වෙන්නේ රුපියල් 6000. 6000න් ඇට කන්න දෙයක් ඔව්. තව එක්කඩු යන්න. බලමු. නිකන් දාලා බලමු දැන් මොකද්ද වෙන්නේ කියලා. ඊ මින්නේ යකෝ. අපිට ඇටක් නැති වෙන සීන් එකක් තියෙන්නේ. ඊ අඩෝ. Your popularity is අපිට මෙලෝ දෙයක් නෑ යකෝ මේ මුට බලහන්කෝ. ඇඟත් එක්ක ඉහිරි වෙන්නේ නෑ යකෝ ඒකට මේ බලහන්කෝ. මී ඔන්න ඕකට තමයි යකෝ අපේ නගින්නේ. මගේ හත් දෙයියනේ. මේ පැත්ත බලලා මේ පැත්ත බලන්න ඕනේ නෑ. මෙන්න මට කෙලින්න එනවා මේ බලන්න. මූ මේ මං කවුරු කියලාද දන්නේ නෑ මූ හිතාගෙන ඉන්නේ. පේනව නේද ගයිස්? ඔන්න ඔය වගේ තමයි මේ වගේ පට්ට A message අමාරු මේක. from the Emir. Our stores are most depleted. Could you spare us some goods? එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. ජය වේවා.